Ada hadanne Tabbouleh Salad එක. මේක ඇවිල්ලා Middle Eastern salad එකක්. එක එක රටවල් වල ඒ කියන්නේ ලෙබනන් වල, සෞදි අරේබියා වල, ඩුබායි වල වෙන වෙන විදිහට Tabbouleh හදනවා. මම අද හදන්න යන්නේ couscous දාලා. මේකට ඕන වෙනවා parsley ටිකක්, තක්කාලි, ලුණු ගෙඩියක්, අමු මිරිස්, lemon juice, ලුණු ගම්මිරිස්, couscous, උණු වතුර ටික. couscous ඔයගොල්ලෝ අහලා ඇති ඒක පාස්තා ෆැමිලි එකට වැටෙන්නේ. මම මේ parsley ටික හොදගෙන ලොකු නැටි කඩලා තියෙන්නේ. ඒක හදන්න ඉස්සෙල්ලා ඒක කපන්න ඉස්සෙල්ලා අපි couscous එක හදාගමු. couscous හදන්න හරි ලේසි. ගොඩක් තම්බන්න කරන්න දෙයක් නෑ. couscous ටිකක් අරගෙන ඒකට උතුරන වතුර ටිකක් දාගන්න. මේක සාමාන්‍යයෙන් මේ couscous ගන්න ප්‍රමාණය ඒක වැහෙන්න වතුර දැම්මනම් ඒක තමයි ප්‍රමාණය. ඒ ඇති. මේ වගේ කළා මේක වහලා පැත්තකින් තියලා තියන්න. parsley ටික ඉස්සෙල්ලා කපා ගන්න. ඕගොල්ලන්ට පහසු විදියට හීනියට කපා ගන්න. මෙහෙම එක්කහු කරලා පුළුවන් තරම් හීනියට chop කරගන්න. හරි. දැන් parsley ටික අපි භාජනයට දාගමු. අමු මිරිස් එකත් හීනියට කපා ගන්න. ඔයගොල්ලන් සැරට කැමති නැත්තම් එහෙම නැත්තම් පොඩි බබාලා කනවා නම් අමු මිරිස් එක අවොයිඩ් කරාට කමක් නැහැ. ඒක අත්‍යවශ්‍ය නැහැ. තක්කාලි ගෙඩිය කපනකොට මේකේ ඇට පුළුවන් තරම් අයින් කරන්න බලන්න. මොකද මේ ඇට තිබ්බහම වතුර උනනවා. මේ විදිහට ඇට ටික මැදේ අයින් කරලා පොත්ත විතරක් ගන්න. ඒකත් හීනියට කපා ගන්න. පොඩි කොටු හිටින්න කැපුවා නම් හරි. මේකට තව ඔයගොල්ලෝ කැමති නම් දාගන්න පුළුවන් yellow bell pepper, red bell pepper, color එක එන්න මේ පොඩි flavor එකක් උත් එන්න. දැන් අපි ලුණු ගෙඩියක් කපා ගන්නවා. දෙකට කපලා ඒකත් හීනි කොටු කපා ගන්න අර තක්කාලි එක වගේම. මේ වගේ තමයි හිටින්නේ. මේ couscous එක හොඳට තැම්බිලා තියෙන්නේ. අපි මේකට එකතු කරගන්නවා. මේකට ලුණු ටිකක්, ගම්මිරිස් චුට්ටක්, ගොඩක් දාන්න එපා. lemon juice ටික දාලා මේක කලවම් කරගන්නවා. ingredients ටික ඔක්කොම mix කරගත්තා. මේක තමයි අපේ Tabbouleh එක. ඉක්මනට හදාගන්න පුළුවන්, හරිම ලේසි, පොඩ්ඩයි ingredients ඕන වෙන්නේ.